හායි ඔයාලා හැමෝටම කොහොමද? ඔන්න ගොඩ කාලෙකින් ඔයාලට ගිය ටිකෙම වීඩියෝ අරන් එන්න නැතුව ඉඳලා ඔන්න දැන් ළඟ ළඟ වීඩියෝස් අරන් එන්න ගත්තා. මොකද දැන් තමයි ඔක්කොම ටික රීස්ටොක් වුනේ. මේ තමයි අපේ කියුලට් ස්ටොක් එක. ඔයාලට මීඩියම්, ලාජ්, 2XL කියන සයිස් වලින් අපෙන් තොග හා සිල්ලර විදිහට කියුලට් කලිසම් ගන්න පුළුවන්. මේ මගේ අතේ තියෙන්නේ මීඩියම් සයිස් කියුලට් එක. මේක දැන් ඉන ගත්තොත් එහෙම ඉන සාමාන්‍ය 28 30 වගේ කෙනෙක් වෙනකන් වුණත් අඳින්න පුළුවන්. හැබැයි මේක මේ කකුල් වලින් හිර වෙනවා. දැන් මට වුණත් මේ කලිසම අඳින්න පුළුවන්. ලොකු හිරවීමකුත් නැහැ. නමුත් අර කාලයක් අඳින්න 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 චුට්ටක් අඳින්න අපහසු වෙනවා. ඒක නිසා සාමාන්‍ය ඉන 30 වගේ කෙනෙක්ට වුණත් මේ කලිසම අඳින්න පුළුවන්. ඒ කියන්නේ ඉන ප්‍රමාණ ගැටලුවක් වෙන්නේ නැහැ. දැන් මේ පේනවනේ මේ සයිස් එක. මේ චූටිම කෙනෙක්ට වුණත් අඳින්න පුළුවන්. ඉන ලොකු වෙන්න ලොකු වෙන්න මේක ඇදෙනවා. අර කලිසමේ මේ ස්පේස් එක තමයි වෙනස වෙන්නේ. දැන් මේක මීඩියම්, මේක ලාජ්. ඒ වගේම අපේ තියෙනවා විශේෂම සයිස් එක තමයි 2XL එක. ගොඩක් මහත කට්ටියට මේ කියුලට් කලිසම් හොයාගන්න නෑ. ඉතින් ඒ වුණාට අපි ගාවින් ඔයාලට 2XL size කියුලට් කලිසමක් ගන්න පුළුවන්. මේ පේනවනේ මං කලින් වීඩියෝ වල කියනවා මං වගේ දෙන්නෙක්ට උනත් අඳින්න පුළුවන් කියලා. ඒ වගේම මේ පේනවා වගේ මේ පේනවනේ කලිසමේ ඉඩකඩත් හොඳට තියෙනවා. ඉතින් මේවල ප්‍රයිසස් කියනවා නම් මීඩියම් කලිසම අපේ වෙන්නේ තොග මිල රුපියල් 280යි. ඒ වගේම ලාජ් එකේ තොග මිල වෙන්නේ රුපියල් 300යි. ලාජ් එක 2XL එකේ මිල වෙන්නේ රුපියල් 350යි. 2XL එක 350යි වෙන්නේ. ගොඩක් තැන්වල 2XL එක කලිසම් තොග මිල වෙන්නේ 400ක්. මේ ඔයාලට සෑහෙන අඩුයි මේ මිල ගණන් 280යි, 300යි, 350යි. ඉතින් ඕන කරන කට්ටියට අපෙන් ගන්න පුළුවන් තොග හා සිල්ලර විදිහට. ඒ වගේම මේකේ සිල්ලර මිල. ඒ කියන්නේ සිල්ලර කියන්නේ තොග ගන්නවා නම් නෑ මං කලින් කිව්වේ තොග මිලනේ. තොග ගන්නවා නම් ඔයා අඩුම පීසස් 6ක් ගන්න එක අනිවාර්යයි. 6ක් ගන්නම ඕනේ. ඒ කියන්නේ එක සයිස් එකකින්. කලව මේ මේකෙන් දෙකයි මේකෙන් දෙකයි මේකෙන් දෙකයි එහෙම ගන්න බෑ. මොකද මිල ගණන් කිහිපයක් නේ තියෙන්නේ. ඒක නිසා ගන්න අය මීඩියම් එකෙන් 6යි, ලාජ් එකෙන් 6යි විදිහට ඕන සයිස් එකෙන් 6ක් තමයි ගන්න ඕනේ. ඒ වගේම මතක් කරනවා දැන් මේ වීඩියෝ එක ඔයාලා දකිද්දි ඔයාලට අවුරුද්දට කලින් ඕනේ නම් අපි ඕඩර්ස් දාන්නේ අප්‍රේල් 8. ඔයාලා මේ වීඩියෝ එක 8 වෙනිදා දකිනවා නම් 8 වෙනිදා සාමාන්‍ය පහ පහු වෙලා දකිනවා නම් ඔයාලා පරක්කුයි. 8 වෙනිදා හවස 5 වෙනකන් විතරමයි අපි 8 වෙනිදා දාන ඕඩර්ස් බාරගන්නේ. ඒ බාරගන්නේ හවස 2කින් පස්සේ නම් ඔයාලා ඕඩර්ස් දාන්නේ අනිවාර්යෙන් ඩිපොසිට් ඕඩර්ස් තමයි යන්නේ ඔක්කොම. මොකද 8 වෙනිදාන් පස්සේ අපේ පිකප් ගන්න එන්නේ නැහැ කුරියර් එකෙන්. නමුත් අපෙන් අරගෙන ගිය පාර්සල් බෙදනවා. මොකද එයාලා 11 වෙනිදාන් පාර්සල් බෙදා හරින එක නවත්තනවා. අපෙන් පාර්සල් ගත්තොත් එයාලට තව තව බෙදන්න වැඩි වෙන හන්දා එයාලා අපෙන් හෙටින් පාර්සල් ගන්න එක නවත්තනවා. එතකොට ඒ ගැටලුව නිසා අප්‍රේල් 8 වෙනිදා. ඒ කියන්නේ මම මේක 7 දාන්න ඉන්නේ. අප්ලෝඩ් වෙද්දි 8 වෙයිද දන්නෙත් නැහැ. අප්‍රේල් 8 වෙනිදාන් අප්‍රේල් 14ට කලින් ඕන කට්ටියට ඕඩර්ස් ගන්න අමාරුයි. ඔයාලා 8 දැම්මොත් 11 වෙද්දි ගන්න පුළුවන්. ඒ කියන්නේ 8 වෙනිදා දවස තුල ඕඩර් එක හවස 5ට කලින් දැම්මොත් ඔයාලට ගන්න පුළුවන්. ස්ටොක් ඉවරලා තිබ්බොත් නම් ගන්න වෙන්නේ නෑ. මේ ටික විතරයි තියෙන්නේ. මේ පේනවනේ මීඩියම්, ලාජ්, 2XL. මං දැන් ඩිසයින් කිහිපයක් පෙන්නන ගමන්ම කියන්නම්. ඉතින් ඕන කට්ටිය ඕඩර්ස් දාන්න. සාමාන්‍ය කලිසම් 6ක් කියන්නේ කිලෝ එකක වගේ ප්‍රමාණය. කෑලි මම මේ පෙන්නන්නේ භාගයයි. මං ඔක්කොම පෙන්නන්නේ නෑ මොකද ඩිසයින් ගොඩක් තියෙනවා. ඔක්කොම පෙන්නන්න ගියොත් හරි කරදරයි. මේ පේනවනේ තියෙන විවිධාකාර එක එක විදිහ ඩිසයින් තියෙනවා ගොඩාරියා. මීඩියම් එකේ එකිනෙකට වෙනස් ඩිසයින් තමයි තියෙන්නේ. දැන් මේ 2XL ගත්තොත් මේ බලන්න බතික් වගේ ඩිසයින්, කළු නිල් ඩිසයින්, මේ රතු පාට ඩිසයින්, ඊට පස්සේ මේ රතු කළු කලිසම්, මේ වගේ තද පාට වලිනුත් ගන්න පුළුවන්. ඊට පස්සේ 2XL වලින් ගත්තාම 2XL වලින් මම මේ පෙන්නපු මෙරුන් කලර් එක, ඊට පස්සේ මෙන්න මේ කොටු කොටු කලිසම්, නිල් පාට කලිසම්. දැන් මේවා බලා ගන්න ඕන කට්ටිය ඩිසයින් බලා ගන්න ඕන කට්ටියට වීඩියෝ කෝල් එකක් අරගෙන ඩිසයින් බලා ගන්නත් පුළුවන්. මේ පේනවනේ මේ කොටිය වගේ නිකන් කොටිය කොල්ලි වගේ ඩිසයින් තියෙනවා. ඉතින් ඔය විදිහට ඔයාලට ඕන කරන ඩිසයින් ටික බලා ගන්න ඕන කට්ටිය අපේ වීඩියෝ එකේ පහළින් තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. ආයෙත් මතක් කරනවා තොග හා සිල්ලර විදිහට ගන්න පුළුවන්. තොග ගන්නවා නම් පීසස් 6ක් ගන්න ඕනේ. එකක් දෙකක් වුණත් ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. අපේ තියෙන හැම අයිටම් එකකම 1 2 2 ඔයාට ඇත්ති නම් ඒ ගාන ගන්න පුළුවන්. හැබැයි ලැබෙන්නේ නෑ අපෙන් තොග මිලට නම් එහෙම ගද්දි සිල්ලර මිලට තමයි එතකොට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඕඩර් එකක් දාන්න ඕන කෙනෙක් ඉන්නවා නම්. දැකපු ගමන් ඉක්මනින් ඕඩර් එක දාන්න. අවුරුද්දට කලින් ඕනේ නම් ඉක්මනින් දාන්න. අවුරුදු පහු වෙලා ප්‍රශ්නයක් නැත්තම් හිමින් සැරේ 9 10 අපි ඒ දවස් ටිකේ පාර්සල් බාර ගන්නවා, ඕඩර්ස් බාර ගන්නවා. ඕඩර්ස් බාර ගැනීම නවත්තන්නේ නෑ, බාර ගන්නවා. නමුත් ලැබෙන්නේ අවුරුදු පහු වෙලා. ඒ කියන්නේ 16න් පස්සේ තමයි පාර්සල් ලැබෙන්නේ. අවුරුද්දට කලින් ඕනේ කට්ටිය ඉන්නවා නම් අප්‍රේල් 8 තමයි අවසාන දවස ඔයාලට ඕඩර්ස් දාන්න පුළුවන්. එදා වෙද්දි අනිවාර්යෙන් අපිට ඕඩර්ස් ටික දාන්න. මීඩියම්, ලාජ්, 2XL වලින් ගන්න පුළුවන්. ඒ වගේම මතක් කරන්න ඕනේ වීඩියෝ එක අතරමැද්දෙන් අපි කලින් වීඩියෝ එකෙත් ගෙනාවා මේ අපේ මේ බතික් ගවුම. බතික් ගවුම් එක අරගෙන ආවා. ඉතින් බතික් ගවුමුත් ඔන්න ඔයාලට ගන්න පුළුවන් දැන් අපෙන් රෝස පාට, නිල් පාට, කොළ පාට, කහ පාට වගේ මම මේක නිකන් පාටවල් දෙකක් පෙන්නන්නම්. මේ දැන් මං ඊයේ දාපු වීඩියෝ එකෙන් පස්සේ අට්ටි හතරක් විතර තිබ්බා. හතරෙන් දැන් මේ එකකුත් නෑ. එකෙන් කාලක් වගේ තියෙන. සාමාන්‍ය බතික් ගවුම මෙතන මං හිතන්නේ තියෙන්නේ 20ක් වගේ තියෙන්නේ. ඒ වුණාට දැන් අද මහන අයගෙන් තව අපි අරගෙන එනවා. දැන් අද මහල ඉවර වෙන්න තමයි එන්නේ. එතක ඒක තමයි පරක්කුව තියෙන්නේ. නැත්තම් අර මහන එක ස්පීඩ් වුණා නම් එකපාර ලොට් එක ගෙනල්ලා එක වීඩියෝ එකෙන් මට ආ මෙච්චරම තමයි කියලා දාන්න තිබ්බා. අර මහන කට්ටියගේ ස්පීඩ් එකත් එක්ක තමයි මහන ප්‍රමාණය එන්නේ. ඉතින් ඔයාලට බතික් ගවුම් ඕන කට්ටිය 491 කප්ටාන් එක අපේ වුණේ. කලින් වීඩියෝස් බලපු අය දන්නවා 491 කප්ටාන් අප්‍රේල් 21 නෙමෙයි 22 වෙනකම් විතරයි මේ මිලට දෙන්නේ. 490ට දෙන්නේ. නැත්තම් මේවා අපි 550ට දීපුවා. ඒ වගේම මතක් කරන්න ඕනේ සීබ්‍රා. සීබ්‍රා එකේ අන්තිම කෑලි ටික කෑලි 50ක්වත් නෑ. ඕන කට්ටිය ඉක්මන් කරන්න. එක්කෙනෙක්ට ඔක්කොම ඕනි කිව්වොත් ඔක්කොම ටික දීලා දානවා. මේ පේනවනේ සීබ්‍රා කහ පාට එක 490 ඒකත් අවුරුද්දේ පාට රතු පාට ඔන්න ඒකත් තියෙනවා. ඕන කට්ටිය ඉක්මන් කරන්න. මේ මොකද මේ මට දැන් මේ වීඩියෝ එක ස්ක්‍රීන් තියලා තියෙන හන්ද මට ඔයාලා ළඟට ගෙනල්ලා පෙන්නන්න බෑ. චුට්ටයි තියෙන්නේ මේ කෑලි 50යි වගේ තියෙන්නේ. මේ ඕන කට්ටිය නිසා ඉක්මනින් ඕඩර්ස් දාන්න. ඒ වගේම ආයෙ තව මේ අලිය ගවුම් තියෙනවා. අලිය එක තියෙනවා. අලිය එකේ තව තනි පාට දෙක තුනකුත් දැන් අද ටිකක් එනවා ස්ටොක් එක. මේ ටිකයි ඔය ටික විතරමයි තියෙන්නේ. ඉක්මන් කරන්න ඕඩර්ස් ඕන කට්ටිය අප්‍රේල් 14ට කලින් ඕන කට්ටිය අප්‍රේල් 8න් අපි ඩෙලිවර් දාන්නේ නෑ. 8 තමයි අපි අවසාන දවස. හවස 5 වෙනකන් ඔයාලට චාන්ස් එක තියෙනවා 14ට කලින් ඕන ඕඩර්ස් ටික දාගන්න. ඉතින් ඕන කට්ටිය පුළුවන් තරම් ඉක්මනින් අපේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. කෝල් එකක් ගන්න. ඒ වගේම මැසේජ් රිප්ලයි පරක්කු වෙනවා නම් ගොඩක් සමාව ඉල්ලනවා. ඔයාලා වගේම තව ගොඩක් කට්ටිය අපිට මැසේජ් දානවා. එතකොට අපිට මැසේජ් දාගන්න ප්‍රමාණය මැසේජ් වැඩි වුණාට රිප්ලයි දාන්න එක්කෙනෙක් හෝ දෙන්නෙක්. ඒකත් එකම ෆෝන් එකකින් එක ෆෝන් එකකින් රිප්ලයි දාන්නේ කෝල්ස් නෝමල් කෝල් වෙන ෆෝන් එකකට ආවට WhatsApp තියෙන එක ෆෝන් එකක විතරයි. එතකොට අර එක ෆෝන් එකකින් ඉතින් දෙන්නේ දැන් මම වැඩක් නෑ එක්කෙනෙක්ට පුළුවන් ප්‍රමාණයනේ කරන්නේ. ඒක නිසා තමයි පරක්කු වෙන්නේ. පුළුවන් තරම් ඉක්මනින් අපි ඕඩර් ඔයාලට රිප්ලයි දානවා. හෙට දවසේ ඔන්න ඔයාලා වෙනුවෙන්ම අපි දවස පුරාම රිප්ලයි කරනවා. මේ වීඩියෝ එක දකින මොහොතේ මේ මොහොතේ ඉඳන් ඔයාලට ඕඩර්ස් දාන්න පුළුවන්. වීඩියෝ කෝල් එකක් අරගෙන ඕනේවා තෝරගන්න. එහෙනම් අපි අදට ගිහින් එන්න..